අපි 2005 ආණ්ඩු බලය ගන්නකොට මේ ගම් බිම් තිබුණේ කොහොමද? ලයිට් තිබුණාද? හරියමක් පාරක් දොරක්වත් තිබුණාද? එදා කැලේ හබරල ගස්සට නිදාගත්ත අම්මලා දරුවෝ මෙතන ඉන්නවා. පොඩි කැටි ගෑව පවුල් වල අයත් මෙතන ඇති. එදා මාසෙට කීයක් ආවද මෙහාට සෙබළුන්ගේ මළමිනී? ඒ අයගේ පවුල් වල අයත් මෙතන. ඒ ලේ ගංගාව නතර කළා මට. කීවේ මේ රටේ පිළිලේ කියලා කියනවා මං පිළිලේ. කවුද? මමද පිළිලේ? එහෙම නැත්තම් සහෝදරවරුනි අර කියන ඇයෝද පිළිලේ කියලා සොයාගන්න වැඩි කලක් තමුන්නාන්සේලාට යන්නේ නෑ.